Hello travelers. ඔන්න ඉතින් තවත් සුන්දර දවසක ආරම්භයක්. මම දැන් ඉන්නේ රුවන්වැල්ල වරකාපොළ ප්‍රධාන පාරේ ගලපිට මඩ පහු කරලා හම්බෙන සුන්දර රබර් කැලේ මැද්දේ. ඔයාලට පේන ඇති මගේ පිටිපස්සෙන් තියෙන්නේ සම්පූර්ණයෙන්ම රබර් කැලය. අද ගමනට මගෙත් එක්ක ඉන්නවා සුපුරුදු පරිදි නිමා. ඉතින් අද අපි යන්නේ ලංකාවේ 8 වන උසම දිය ඇල්ල බලන්න. මම දැම්මම නම කියන්නේ. ඔයාලා දන්නවා ඇති ලංකාවේ 8 වෙනි උසම දිය ඇල්ල මොකක්ද කියලා. දන්නේ නැති අය දැනගන්නත් එක්ක මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. අපි එහෙනම් යන් ඉස්සරහට. ඔන්න ඉතින් travelers ලංකාවේ 8 වන උසම දිය ඇල්ල බලන්න යන ගමනේදී අපි අතරමැදාව තවත් දිය ඇල්ලක් බලන්න. මේක තමයි ලංකාවේ 18 වන උසම දිය ඇල්ල. මේක පිහිල්ලා තින්නේ ගිනිගත්ථේන ඇල්ල උඩ ගම්මානය. මේක මේ දිය ඇල්ල මීටර 98ක් උසයි. වතුර තියෙන කාලට නම් බොහොම ලස්සන දිය ඇල්ල. අද වතුර තියෙනවා සාමාන්‍යයෙන් ගන්නට වතුර තියෙනවා වගේ දැක්කා පාර දිගේ එද්දි. අපි යන්නේ අන්න අර පල් හැපෙන දිය ඇල්ලට. ඉතින් සාමාන්‍ය ගානකට තිබ්බා. අපි හිතනවා ළඟට ගියාම සද්දේ ඒ ටික ලස්සනට වෙන්නේ කියලා. දැන් අපි පාකින් එකේ බයික් එක දාලා උඩැල්ල ඉන්නවා. පාකින් එකේ බයික් එක දාලා මේ ඇල්ලට පල්ලම් බහින ගම ඉන්න ලොකු බෑවුමක් බහගෙන යන්න ඕන. මුල් හරියේ කොන්ක්‍රීට් පාර තියෙනවා මීටර 500ක් විතර දුරට එනකම් මට මතක විදිහට. දැන් නම් තියෙන්නේ මේ වගේ පටු පාරක් ගල් ගොඩලි සහිත. මේක තමයි යන්න තියෙන පාර. අපි ඇල්ල ගාවට ගිහිල්ලා බලමු. මීටර 98ක් උස ලංකාවේ 18 වන උසම දිය ඇල්ල තමයි ගිනිගත්ථේන පිහිටා තියෙන ඇබර්ඩීන් ඇල්ල. මට මෙතනට ගස් අතරින් ඇබර්ඩීන් ඇල්ල පේනවා. මේක තමයි ඇබර්ඩීන් ඇල්ල. මේ කෙහෙල්ගම ඔය කියන්නේ කැලණිකගේ මුල් දියත්ත. ඔය කෙහෙල්ගම ඔය පටන් ගන්න හෝටන් තැන්නේ. එතකොට හෝටන් තැන්නේ ඉඳලා ගලාගෙන එන කෙහෙල්ගම ඔය තමයි මේ විදිහට මීටර 98ක ප්‍රපාතකින් කඩාගෙන වැටිලා මේ සුන්දර ඇබර්ඩීන් දිය ඇල්ල නිර්මාණය කරන්නේ. අපේ ගමට ඔබේ කුණු එපා. මේක ඉතින් අපේ ගමට ඔබේ කුණු එපා විතරක් නෙමෙයි. අපේ රටට අපේ කුණු එපා කියලා තමයි කියන්න තියෙන්නේ. වව්. මේක නම් දිය ඇලි කියන්නේ ඉතින් කොච්චර දැක්කත් එපා වෙන දෙයක් නිසා මේක කියාගන්න බැරි 아무තු හැඟීමක්. ජීවත් වෙලා ඉන්න කාලේ කාලා බීලා විනෝදයෙන් සතුටින් නිදහසේ මේ වගේ ඉන්න නැතුව ඉදලට වෙලා පිංගුත්‍රයෝ වගේ ඉඳලා නම් වැඩක් නැහැ ඉතින්. මෙහෙමයි ඉතින් හැමෝගෙම ජීවිතේ විඳිනවා කියන එක සාපේක්ෂයි එකිනෙකාට. සමහර වෙලාවට ඉතින් කෙනෙක්ට කාලා බීලා නිදා ගන්නවා කියන එක තමයි ජීවිතේ විඳිනවා කියන එක. ඉතින් අපිට නම් ජීවිතේ විඳිනවා කියන්නේ කොහේ හරි
දන්න හෝ නොදන්න ඕනෑම තැනකට ගිහිල්ලා නිදහසේ පොඩ්ඩක් කාලය ගත කරනවා. ඔන්න ඉතින් ඇබර්ඩීන් ඇල්ලට ඇබර්ඩීන් ඇල්ලටත් ආවා හෙන. ඔයාලට පේනවා විශාල ගුහාවක් වගේ එකක් තියෙනවා අතන. හැබැයි හිරිකඩ ඕන තරම් වදිනවා ඇති. අද නම් වතුර නැත්තෙම නෑ. වතුර යහපත් මට්ටමක තියෙනවා. වතුර වැඩි ගානට නම් වතුර ඉතින් මේ පැත්තෙනුත් ගලාගෙන වැටෙනවා. ඒ කියන්නේ මේ සයිඩ් එකට වදින්න. ඔයාලට පේනවද ඈත view එක? අපි ආවේ ඇල්ල උඩ පාරේ. ඒ කියන්නේ ඇල්ල පාමුලට බහින්න පුළුවන් පැත්තෙන්. තව පාරක් තියෙනවා නෝටන් බ්‍රිජ් යද්දී ඒ පැත්තෙන් එන්නත් පුළුවන්. ඒ පැත්තෙන් ආවොත් අන්න අර view point එකට විතරයි එන්න පුළුවන්. එතන උනොත් බැහැලා එන්න පුළුවන් ඇති බොහෝ විට. මම ඒ පැත්තෙන් ගිහිල්ලාම නැහැ. ඉතින් මෙතන view point එකට විතරක් එනවට වඩා එල්ල පාමුලට පොඩ්ඩක් බහින්න පුළුවන් විදියට මෙතනට එන්නත් පුළුවන්. නාගතික අස්තෙන් තියෙනවා ඇබර්ඩීන් ඇල්ල. මේ නිර්මාණය වෙන්නේ කෙහෙල්ගම ඔයෙන්. කෙහෙල්ගම ඔය පටන් ගන්නේ හෝටන්ට යන්නේ. ඉතින් මේ කෙහෙල්ගම ඔය කියන්නේ කැලණිගඟේ මුල් දියතු වලින් එකක්. මං හිතන්නේ විගම දියාත්තත් කෙහෙල්ගම ඔය වෙන්න ඕනේ. එතකොට මේ කෙහෙල්ගම ඔය මීටර 98ක් උස ප්‍රපාතයකින් කඩා හැරිලා තමයි මේ සුන්දර ඇබර්ඩීන් දිය ඇල්ල නිර්මාණය වෙලා තියෙන්නේ. අද පොඩ්ඩක් වැහිබර අහසකුත් තියෙනවා උදේ ඉඳන්ම. දැන් නම් අහස නිල් වෙලක් තියෙනවා චුට්ටක්. සමහර දවස්වල මෙතන තියෙනවා වැලි තලාවක් මැදට ඇවිදලා යන්න පුළුවන්. දැනටත් තියෙනවා එහා පැත්තෙන් ගල් වලට එහා පැත්තෙන් මේ වැලි තලාව දියැල්ල බාමුණට ඇවිදලා යන්න පුළුවන්. හැබැයි ටිකක් භයානක ක්‍රියාවලියක්. ඇබර්ඩීන් ඇල්ල පාමුල තියෙන ගලක තමයි දැන් මේ වෙලාවේ වාඩි වෙලා ඉන්නේ. පිරිසක් ජල ක්‍රීඩා කරනවා වැලි තලාවේ. මුතු කැට වගේ ලස්සන්ට වතුර කඩාගෙන යනවා. බලාගෙන ඉන්න ආසයි, යන්නේ දෙන්නෙත් නැහැ. උදේ පාන්දර වැහි මන්දාරමක් තිබුණාට ඔන්න ඉතින් අවුවකුත් වැටෙනවා. අපි දැන් ඇබර්ඩීන් ඇල්ලෙන් සමු අරන් යන්නයි යන්නේ. මොකද අපි දැන් අපේ ඊළඟ ටාගට් එකට යන්න ඕන. අපේ ඊළඟ ටාගට් එක තමයි ලංකාවේ 8 වෙනි උසම දිය ඇල්ල. මගේ පිටිපස්සෙන් තියෙන ඇබර්ඩීන් 18 වෙනි උසම එක. එතකොට ඊළඟට අපි යන්නේ 8 වෙනි උසම එකට. දැන් වෙලාව 10 මාරයි. හිමින් අපි දැන් ලංකාවේ 8 වෙනි උසම දිය ඇල්ලට යන්න ඕන. ඉතින් එකපාරටම ආයෙම අඳුරුණ අහස වැස්සකට කලින් ය아가න්න බැරි වුණොත් නාන්න තමයි වෙන්නේ. ඉතින් අපි ඉක්මනින්ම කිව්වට වාහනේ හිමින් තමයි යන්න වෙන්නේ. මොකද පාර සුටක් අබලම් පාරවල් වල යන්න වෙන අවස්ථාවලදී එහෙම හිමින් තමයි යන්න වෙන්නේ. ඉතින් ඇබර්ඩීන් වලට බයි කිව්වා. අපි යනවා දැන් ලංකාවේ 8 වෙනි උසම දිය ඇල්ල බලන්න.
දැඩි පැයුම් කාලයක් තිබ්බත් පහුගිය ටිකේ මේ ටිකේ වැහිමන්දාරමක් තමයි මේ අවටටත් තියෙන්නේ. කොහොමද ඉතින් මධ්‍යම කඳුකරයට බොහෝ විට නිතර වැහිවාර කීපයක් හෝ ලැබෙනවනේ. ඉතින් අපි ගිහින් බලමු. එහෙනම් යන ගම හම්බෙමු ලංකාවේ 8 වෙනි සොමදිය ඇල්ලට. අපි ලංකාවේ 8 වෙනි සොමදිය ඇල්ල හොයාගෙන යන ගම දැන් දිය ඇල්ල ළඟ වෙලා ඉන්නේ. ආලට පේනවා ඇති සබ්ද කන්‍යා කඳු වැටිය සම්පූර්ණයෙන්ම වැහි වලාකුළකින් වැහිලා තියෙන්නේ. බියල්ල ගාවට ගිහිල්ලා හමුවෙමු. වැස්ස අතරින් වැටෙනවා පොඩි අවුරැල්ලකුත්. මේ පැත්තෙන් තියෙන්නේ සම්පූර්ණයෙන්ම වැහි මන්දාරමකින් වැහිලා සප්ත කන්‍යා කඳු වැටිය. ඔයාලා දන්න ඇති සප්ත කන්‍යා කඳු වැටිය කියද්දි ගලාගෙන එනවා මස්කෙලිය ඔය කැලණිකගේ තවත් මුල් බියත්තා. ඉතින් අපි කලින් ගිය ඇබර්ඩින් ඇල්ලේ කෙහෙල්ගම ඔයයි මේ මස්කෙලිය ඔයයි එකතු වෙලා තමයි කැලණිකඟ හැදෙන්නේ. මේකට කැලණිකඟ කියලා කියනවා. මස්කෙලිය ඔය කියලාත් කියන්න පුළුවන්. කොහොම හරි ඉතින් දැන් අපි ඉන්නේ දියැලට ගොඩක් ලං වෙලා. මේ කඳු පාමුල තමයි මේ කැලණිකගෙන් ලංකාවේ 8 වෙනි උසම දියැල්ල නිර්මාණය වෙන්නේ. අපි යන්න ඕන තව පොඩි දුරක් ඉස්සරහට. අපි ගිහිල්ලා බලමු වැස්සෙම. දැන් වෙලාව හවස 1:00යි. අපි දැන් ඉන්නේ ලංකාවේ 8 වෙනි උසම දියැලට ලං වෙලා. ඊරවන්නලිය හරියේදී අපි තද වැස්සකට අහු වුණත් දැන් නම් ටිකක් පායලා තින්නේ. අපේ වෙලාව නරකම නැති හින්දා. ඉතින් කොහොම හරි ආට පේනවා ඇති ලාවට එන්න මෙතනින් දියැල්ල කඩා හැලනවා පේනවා. ඉතින් ඇත්තටම බලාපොරොත්තු බිඳලා තියෙනනේ වැස්සත් එක්ක අපිට දියැල්ලට දෙන්න බැරි වෙයි කියලා. ආවත් ෆොටෝ එකක්වත් ගහන්න බැරි වෙයි කියලා. හැබැයි ඉතින් ඒකට වඩා කාලගුණය යහපත් මට්ටමකට පත් වුණා. දන්නේ නැහැ කොයි වෙලේ වැස්සක් කඩා පාත් වේද කියලා. අහස ඉතර සුබ අහස නෙවෙයි තියෙන්නේ. වැහි මන්දාරමින් විතරම බාර වෙලා තියෙන සප්ත කන්‍යා කඳු වැටි එහෙම හොඳටම වැහිලා තිබ්බේ. අපි දැන් පඩිපෙළ වහින ගමන් ඉන්නේ. පාරේ ඉඳලා අක්ෂපානැල්ල ගාවට යන ගම්ම මට මතක විදිහට පඩිපෙළ තියෙනවා. මගේ වම් අත පැත්තෙන් තියෙනවා කහ වගාවක්. දකුණු අත පැත්තෙන් තියෙනවා තේ වගාවක්. ඒකට මැදින් මනාව සැකසුණු පඩිපෙළ තියෙනවා දියැල්ල දෙසට. ඉතින් ටික දුරක් අපි මේ පඩිපෙළ දිගේ බහින්න ඕනේ. මේ පඩිපෙළ දියැල්ලට විතරක්ම යන පාරක් නෙමේ. මේ බෑවුමේ තියෙන ගෙවල් වල ඉන්න මිනිස්සු තම තමන්ගේ ගෙවල් වලට යන පාර තමයි
මේ පඩිපෙළ මේ ඉන්න මගේ ට්‍රැවල් පාර්ට්නර් නිමා. දැස්සක් වැහලා පහපු නිසා සෝබා දහම ඉතාමත්ම හරිත පැහැවෙලා තියෙන්නේ. ඉතින් වටපිටාව හරිම ලස්සනට පේනවා. හරිම ලස්සනට පේනවා වගේ තමයි ඈතින් ගහි වලාකුත් වෙනවා. මම දැන් පෙන්නනගේ මන් දන්නේ ඒ ගෙදර මිනිස්සුන්ට කොහොම දෙයක් තියෙනවා හිතනවාද කියලා. හැබැයි මේ පේනගේ ලංකාවේ තියෙන වාසනාවන්ත මිනිස්සු ඉන්න ගයක් වෙන්න ඕනේ. මොකද ඒ ගෙදරට පේන view එක ආයෙකින් කියලා නිම කරන්න බැරි ලස්සන view එකක් තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්න ඒ ගෙදරට පේන view එක. ඉතින් පේනවනේ ඉන්න මේක තමයි වාසනාවන්ත. වැඩි වැල්වට අරන් ඕනේ නැහැ. මේක තමයි ලංකාවේ 8 වන උසම දිය ඇල්ල. නමින් ලක්ෂපාන දිය ඇල්ල තමයි ලංකාවේ 8 වන උසම දිය ඇල්ල. මම ඔය ඉතින් පම්පෝරික ගහවට ඕන කෙනෙක් දන්න දෙයක් තමයි ඒ දේ. ඔය අපිට සුන්දරව කඩාගෙන හැලෙනවා පේන්නේ ලක්ෂපාන දිය ඇල්ල. මීටර 126ක් උසයි. කැලණිගඟේ මස්කෙලිය ඔයෙන් තමයි මේ දිය ඇල්ල නිර්මාණය වෙන්නේ. අද වතුර යහපත් මට්ටමක තමයි තියෙන්නේ. කියන්නේ අඩුත් නැති වෙඩිත් නැති ගානකට දිය ඇල්ලේ වතුර තියෙනවා. ඉතින් ප්‍රශ්නයක් නැතුව දිය ඇල්ල ඉඳලා යන්න පුළුවන් විදියට සෝබා දහමත් පොඩි හීතල වැහිවලාවක් යවුවා. ඉතින් මේ වෙලාවේ මම මේ කතා කරන වෙලාවෙත් පොඩි සීතල ගතියක් තියෙනවා. ඉතින් මම නම් මේ දිය ඇලි වලට මේ එන්නේ 3 වෙනි හෝ 4 වෙනි නෑ ලක්ෂපාන ඇල්ලට එන 5 වෙනි පාර තමයි මේක. කලින් ගිය බර්ඩින් ඇල්ලට මං 2 වෙනි පාර තමයි ගියේ. ඉතින් කොච්චර ගියත් එපා නොවෙන මේ ලංකාවේ සුන්දර තැන් අපි ඉස්සරහට ගිහලා බලමු. නිවාඩු දවසක් කියන්නේ ඉතින් ගෙදරට වෙලා ඉන්න හිතෙන්නෙම නැති අමුතු ඉත්තෑව දුවන දවසක්. ඉතින් අදත් නිවාඩුවක් ලැබුණු හැටියෙම කොහරි දුවන්න තමයි හිතුනේ. අඩු මුදලකට යන්න පුළුවන් උපරිම දුරක් යන්න තමයි ඉතින් හැම වෙලේම try කරන්නේ. හැමෝම සතුටින් කාලය ගත කරනවා මෙන්න මේ සුකුමාලිය නිසා. ලංකාවේ සුන්දරම දිය ඇලි වලින් සහ උසම දිය ඇලි වලින් එකක් වෙන ලක්ෂපාන ඇල්ල. හිරිකඩ එනවා මෙහෙට වෙනකම්ම හිරිකඩද වැස්සද කියලා හිතා ගන්න බෑ. වැහි මන්දාරමකුත් යනවා මේ වෙලාවේ. ඒ වාට මොකද හිතෙන්නේ අද? හිතා ගන්න බෑ. ගොඩාක් සතුටුයි. දිය ඇල්ල සමීපයටම ඇවිල්ලා ඉන්නේ. ලොකු හිරිකඩ පාරක් එනවා මෙතනට. තව ඉස්සරහට යන්න පුළුවන් හිරිකඩ වැඩි. ෆෝන් එකේ කැමරාවත් ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා තවත් කියොත් නම්. එනයි ඉතින් මෙතනින් ආයේ ආපස්සට තමයි.
අපි දැන් ලක්ෂපාන ඇල්ලට සමු දෙන්න කියලා හිතාගෙන පල්ලම් බහින ගමන් ඉන්නේ. ටිකක් වටේම අහස කළු කරලා තියෙන්නේ. හොඳ වැස්සක් දෙන්න වගේ නිකන් බැලුව බැල්මට උදා වැස්සත් එක්ක එතන වතුර වැඩිවීමේ ප්‍රවණතාවයකුත් තියෙන්න පුළුවන්. ඉතින් අපි දන්නේ කොයි මොහොතේ කොහොම වේද කියලා අපි දන්නේ. හෝටන් තැන්න පැත්තට කොහොමද වැස්ස වැටෙන්නේ, එතකොට ශ්‍රීපාද පැත්තට කොහොමද වැස්ස වැටෙන්නේ කියලා. ඉතින් වතුර වැඩි වුණොත් වැස්සොත් අපිට මේ ගල් වලින් පැන පැන එන්න අමාරු හින්දා අපි තීරණය කරා වැඩි වෙලා නොඉඳ මෙතනින් මූව් වෙන්න ආරක්ෂිත තැනකට. මොකද මං විතරක් තනියම යන ගමන නෙමෙයි, මෙයාවත් ඇදගෙන යන්නේ. මෙයාවත් ආරක්ෂිත එක්ක යන්න ඕන. ඉතින් මෙයා ගවුමක් අඳන් ඉන්නේ. ගවුම ඇදගෙන මේ වගේ ගල් ගොඩක යන්න අපහසුයි. ඉතින් ඔන්නෝම තමයි ලක්ෂපාන ඇල්ලේ සුන්දරත්වය විඳ ගන්න උනේ අපිට. අවාසනාවන්ත ලෙස වැස්සක් වැටුණත් වාසනාවන්ත විදියට චූටි වෙලාවක් තිබුණා අපිට ෆොටෝ ටිකක් ගහගන්න, වීඩියෝ ටිකක් කරගන්න උනාට ෆොටෝ ගහන්න විතරයි අපිට කාලේ ඉතුරුනේ. කොහොම හරි ඉතින් අපි දැන් ලක්ෂපාන ඇල්ලට සමු දීලා යන්නේ. අපි ඉස්සරහ ගල් තලාවට ගිහිල්ලා ආයෙ විදිහකින් ඉන්න. ඔන්න ඉතින් ලක්ෂපාන ඇල්ල ගාගෙන ඉන්න ගමන් අපිට ආයෙත් දැස්සෙන් කලබලයක් කෙල්ල වෙගෙන යන්නේ. අපි දැන් ලක්ෂපාන ඇල්ලට සමු දීලා යන්න තියෙන එකට දැන් වෙලාව අවශ්‍ය 3යි. මේ ලක්ෂපාන පඩිපෙළටදී ගමන ආරම්භයෙන් ඉඳලා අවසානය වෙනකම්ම පඩිපෙළක් තියෙනවා. ඉතින් ගමන තරමක් පහසුයි ලක්ෂපාන ඇල්ල බලන්න දෙන කෙනෙක්ට. එහෙනම් ලක්ෂපාන සුබ ගම. Hi travelers. ඔන්න ඉතින් අද අපේ ලංකාවේ 8 වෙනි උසම සහ 18 වෙනි උසම දියඇලි හොයාගෙන ගිය සංචාරය මෙතනින් නිවා කරන්නයි අපි හිතුවේ. මේ මෙතනින් නිමා කරන්න කිව්වේ අපේ ගමන මීගමුවට යනකම් තව තියෙනවා. මේ වීඩියෝ ගන්න එක මෙතනින් අතර කරන්න තමයි අපි හිතුවේ. අපි දැන් ඉන්නේ හංගරපිටිය කොත්තැල්ලෙන පාර හරහා කිතුල්ගලට වැටෙන කළුගලට වැටෙන පාරේ. මේ අපි දැන් ඉන්නේ කොත්තැල්ලෙන view point එකේ. මාර ලස්සන view එකක් තියෙන්නේ අද කොත්තැල්ලෙන view point එකට. මොකද මේ වැස්සක් වැහලා පායලා තියෙන්නේ දැන්. මීදුම වැටලා තිනවා. සුපිරියටම ආයේ ඉතින් ලක්ෂපාන වැලේ එකේ කෙරවලට යනකම් පහලින් තියෙන්නේ හංගරපිටිය කොත්තැල්ලෙන පාර. මේ තියෙන කොත්තැල්ලෙන තව ටිකක් ඉස්සරහට ගියාම මෙතන තියෙනවා රූස්ස ගහක්. මෙතන තමයි කොත්තැල්ලෙන view point එක කියන්නේ. ඉතින් හිතා ගන්න බැරි සුන්දර ලස්සනක් විඳගෙනම පියනම් මේ වීඩියෝ එක මෙතනින් අවර කරනවා. ඉතින් ගමන් සග මොනවද කියන්න තියෙන්නේ? එයාට මොකුත් කියන්න නෑලු. පිටිපස්සෙන් තියෙනවා සප්තගන්‍ය කඳකටිය මුළු මුලින්ම මීදුමෙන් වැහිලා තියෙන මේ වෙලාවේ. එහෙනම් guys අලුත් දවසක අලුත් ගමනක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.